ආයුබෝවන් යාළුවනේ, කෑම වයිබ්ස් චැනල් එකට ඔයගොල්ලෝ හැමෝම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ මේ දවස්වල තියෙන රස්නෙට හොඳටම ගැලපෙන බීම එකක්. ඉතින් මේ බීම එක මේ විදිහට හදලා බැලුවට පස්සේ මාරම රහක් තියෙන. ඉතින් ඔයගොල්ලොත් අනිවාර්යයෙන්ම හදලා බලන්න. ඉතින් අපි බලමු මේක හදන්න මොනවද ඕනේ කරන්න කියලා. ඉතින් මං අරගෙන තියෙනවා අලි ගැට පේර ගෙඩියක්. ඉතින් අලි ගැට පේර ගෙඩියක් අරගෙන මං මේ විදිහට ඒක බ්ලෙන්ඩර් ජාර් එකට හූරලා දාගන්නවා. මං මේ විදිහට ඔක්කොම ටික හූරලා දාගත්තා. ඊළඟට අපිට ඕනේ කරනවා මේකට කිරි. ඉතින් ඔයගොල්ලන්ට ෆ්‍රෙෂ් මිල්ක් වගේ ඕනම ජාතියක් ගන්න පුළුවන්. මං නම් මෙතන අරගෙන තියෙන්නේ පිටි කිරි වලින් හදපු කිරි. මං මේකට ඊළඟට දාගන්නවා සීනි. ඉතින් ඔයගොල්ලෝ මේකට කිරි සීනි දාද්දි ප්‍රමාණයක් කියලා නෑ, ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න පුළුවන්. ඊළඟට දාගන්න ලුණු. ඉතින් ඒ ටික ඔක්කොම දාලා මේක එකපාරට බ්ලෙන්ඩ් කරගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති බ්ලෙන්ඩ් කරාට පස්සේ පොඩ්ඩක් මේක උකුවට තමයි තියෙන්නේ. ඊට පස්සේ මම මේක දිය කරගන්න තවත් අවශ්‍ය ප්‍රමාණයට කිරි දානවා. ඉතින් කිරි ටිකක් දාලා මේ ටික ඔක්කොම කලවම් කරගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් පුළුවන් මේකට කිරි වෙනුවට වතුර උනත් පාවිච්චි කරන්න. ඉතින් වතුර දානවට වඩා මේකට කිරි දැම්ම නම් ඇත්තටම මාරම රහක් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කැමති දෙයක් දාලා හදාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මං ඒ විදිහට හදාගත්තු බීම. ඉතින් ඔයගොල්ලොත් අනිවාර්යයෙන් හදලා try කරලා බලන්න. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකකුත් දාගෙනම යන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා.